අද මූවි රිවිව් එක Avengers Endgame. තනිකරම ස්පොයිලර් ෆ්‍රී රිවිව් එකක්. අපි කිසිම ඩීටේල් එකක් කතා කරන්නේ නැහැ මූවි එක ස්පොයිල් වෙන විදියට. මේ මූවි එක ඩිරෙක්ට් කරන්නේ රූසෝ බ්‍රදර්ස්. ඒත් එක්ක තමයි මේකේ බජට් එක $356ක්. ඔව් මේක MCU එකේ 22 වෙනි මූවි එක. ඒ කියන්නේ MCU එකේ ෆස්ට් ෆේස් එකේ අන්තිම මූවි එක. ඒ වගේම තමයි මේ මූවි එක MCU එකේ දිගම මූවි එක. රන් ටයිම් එක 3 hours. දැනට අපි මේ වීඩියෝ කරන වෙලාව අනුව box office charts වල දෙවෙනිට තියෙන්නේ මේ මූවි එක. මේකේ obvious prediction එක තමයි මේක box office charts වල number 1 වෙන එක. Avengers Endgame පටන් ගන්න Avengers Infinity War අපි කලින් දැකලා තියෙන මූවි එකේ වෙච්ච සිද්ධියන් උනාට පස්සේ මොනවද වෙන්නේ කියන එක. ගොඩක් කට්ටිය දන්නවා ඇති Avengers Infinity War ඉවර වෙද්දී main Avengers ලා ටික සෙට් එක තමයි ඉතුරු වෙන්නේ. ඒගොල්ලෝ මේ ඇත්තටම කලින් ෆිල්ම් එකේදී Thanos කරන දේ වෙනස් කරන්න ආයෙමත් නැතිවෙච්ච කට්ටියව ගෙන්න ගන්න try කරන ස්ටෝරි ලයින් එකක් තමයි මේකදී යන්නේ. ඒ වගේම තමයි මේ මූවි එක MCU එකේ තිබ්බ අනිත් මූවිස් 21ටම වඩා වෙනම ස්ටයිල් එකක් වෙනම විදිහකට යන මූවි එකක් කියන්න පුළුවන්. මම මගේ ජීවිතේ මේ වගේ මූවි එකක් කලින් බලලම නැහැ. ඒ වගේම තමයි කියන්න ඕනේ අපි දන්නවා දැනට Marvel Cinematic Universe එකේ movies 21ක් දැන්ටම ඇවිල්ලා තියෙනවා. ඒ movies 21ම බලන්න ඕනේ මේ movie එකේ plots තේරෙන්න මේ movie එකේ පොඩි moments වෙනවා ඒවා ගොඩක්ම දැනෙන්නේ මේ movies ටික බලලා තිබ්බොත් විතරයි. මොකද මේක මේ ඒ ස්ටෝරි ලයින් ඔක්කොම එක තැනකට ගෙනල්ලා ඉවර කරන මූවි එක. ඒක නිසා තමයි මම හිතන්නේ පැය 3ක් මූවි එක යන්න වෙන්නෙත් ඒක නිසා තමයි. මේකේ ඇක්ස් ගද්දී ඇක්ස් 3කට කඩලා තියෙනවා. මේකේ පළවෙනි ඇක්ට් එක තනිකරම ඉමෝෂනල් බිල්ඩ් අප් එකක් තියෙන්නේ. ඊට පස්සේ සෙකන්ඩ් ඇක්ට් එකයි තර්ඩ් ඇක්ට් එකේ තමයි අපිට ඇක්ෂන්ස් ගොඩක් එන්න යන්නේ. ගොඩක් තව අපිට හොඳ ඒ සෙකන්ඩ් ඇක්ට් එකටයි තර්ඩ් ඇක්ට් එකට එන්න අනිවාර්යයෙන්ම අර ඉමෝෂනල් බිල්ඩ් අප් එකක් ඕනේ. ඒකයි මම කිව්වේ වෙනම ස්ටයිල් එකක් මේක යන්නේ. මේකේ පොඩක් ඩ්‍රාමා හියුමර් හැමදේම මේ ඉන්වෝල්ව් වෙච්ච කතාවක්. හැබැයි තර්ඩ් ඇක්ට් එකට එනකොට අපි ස්පොයිල් කරන්නේ නැතුව කිව්වොත් අපි බලාපොරොත්තු වෙන හැමදේම උපරිමයෙන්ම හම්බ වෙනවයි කියලා කිව්වොත් මම හිතන්නේ සාධාරණයි. කොමික් බුක් රීඩර්ස්ලාට ගොලොකු ෆෑන් සර්විස් එකක් තියෙනවා. ඒවා කොමික් රීඩ් කරන කට්ටිය විතරක් දැනනවද දන්නෙත් නෑ. ඒවා ඒ කියන්නේ ගොඩක් මොමන්ට්ස් තියෙනවා. ඒ කියන්නේ අපි හිතන්නේ නැති විදියට ලොකු ෆෑන් සර්විස් එකක් කරනවා. ඒක මම හිතන්නේ හොඳ පොයින්ට් එකක්. ඒ කියන්නේ හැබැයි මම හිතන්නේ මේ කොමික් බුක් රීඩර්ස්ලාට විතරක් නෙමෙයි. මොකද දැන් මම කොමික් බුක් වැඩි රීඩ් කරන එක නෙමෙයි. හැබැයි ෆෑන් කෙනෙක් විදිහට මූවිස් ගැන හොයන කෙනෙක්ට වුණත් ලොකු ෆෑන් සර්විස් එකක් තිබ්බා මම හිතන්නේ. පොඩි දේවල් තියෙනවා. ඒක හරිම ලස්සනයි. ඒ මොමන්ට් එක ආවද අපිට ඒක දැනෙනවා ඒක. ඔව් ඒ වෙලාවට තමයි ඒ කියන්නේ අපි ඉන්ෆිනිටි වෝ එකේදී දැක්කා ඔඩියන්ස් එක කෑ ගහන. ඒ මොමන්ට්ස් එන්නේ ගොඩාක් වෙලාවට ඒ ෆෑන් සර්විස් එකත් එක්ක තමයි. මේ මූවි එක පටන් ගත්ත වෙලාවෙ ඉඳන්ම ෆස්ට් ඇක්ට් එක පොඩ්ඩක් ස්ලෝ ගිය වුණත් ඒක බෝරින් වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය ඇක්ට් එකක්. ඒකත් එක්ක පටන් ගත්ත වෙලාවේ ඉඳන් අපි කියන්නේ මේ මොන මගුලක්ද මේ වෙන්නේ කියනවා වගේ දේවල් එක මොමන්ට්ස් පටන් ගත්ත වෙලාවේ ඉඳන් ඉවර වෙනකම් සමහර දේවල් අපි ප්‍රෙඩික්ට් කරපු දේවල් වෙනත් විදිහකට වෙන දේවල් වගේ ගොඩාක් දේවල් ඒ කියන්නේ ආයෙකට අමුතුම විදිහට ඒක දීලා තියෙනවා. ඒ කියන්නේ සමහර කැරක්ටර් මොමන්ට්ස් තියෙනවා හරිම අමුතු විදිහටම දීලා තියෙන්නේ. අපි කලින් තියරිස් ගොඩාක් හදාගෙන ගිහලා තියෙනවා. ඒ වුණාට දැන් ගියපු ගමන් තමයි තේරෙන්නේ මේක තමයි කරන්න පුළුවන් හොඳම විදිය. ඒකින්ද අපිට මේ මොමන්ට්ස් වලට ෆුල් සැටිස්ෆැක්ෂන් එකක් තිබ්බනේ. ඔව් ඒ කියන්නේ ඒකෙදි තමයි ඇත්තටම අපිට දැනෙන්න මේක මේ වෙනත්ම ලෙවල් එකක මූවි එකක් කියලා. මොකද හියුමර් එක නම් හියුමර් එක කොහොමද එන්නේ? ඒ වගේම ඩ්‍රාමා නම් ඩ්‍රාමා බලන් ඉන්න ඔඩියන්ස් එකට කඳුළු පිරෙන ඇස්වල කඳුළු පිරෙන ලෙවල් එකට ගේන විදිය. ඒ වගේම හීරෝ කෙනෙක් වෙන්න මේ මොඩල් එක වෙන්න ඕනේ නැහැ. ඕනම කෙනෙක්ට වෙන්න පුළුවන් කියන තැන. ඒ වගේ අමුතු අයිඩියාස් මේ කතාව ඇතුලේ ඔබලා තියෙනවා. ඔක්කොම ගන්නට බැලන්ස් කරලා තියෙනවා. හියුමර් එකයි අර ඉමෝෂනල් අර ඇන්ඩෙන තැන් ඔක්කොම ඒක දෙන්න පුළුවන් උපරිම දීලා තියෙනවා. ඒත් එක්ක මේක ගාන්ටක් දීලා කිසිම තැනකදී හියුමර් එක ඩ්‍රාමා ඕවර්රයිට් කරන්නේ නැහැ. ඒ කියන්නේ ඩ්‍රාම එක චාටර් කරගෙන හියුමර් එක එන තැන් නැහැ. තුවන් කිව්වා වගේ හරිම බැලන්ස්ඩ් විදිහට යන මේ ෆිල්ම් එක.
මේ මූවිය එකේ පොසිටව් පොයින්ස් තමයි අපිට වැඩිපුර තියෙන්නේ ඒක මේන් පොයින්ට් එකක් තමයි VFX අපි දැකලා තියෙන MCU එකේ කොහොමත් VFX කියන්නේ ලොකු හයි පොයින්ට් එක තියෙන එකක් මම කියන්නේ සාමාන්‍ය ගන්ස් වලින් වෙඩි තියෙන අර පාට යන VFX එක නෙමෙයි අපි දැක්ක කලින් මූවිස් වලත් කැප්ටන් මාවල් අයන් මෑන් මූවිස් වල සිවිල් වෝ එකේදී අපි දැක්ක de-aging process aging process ඒ කියන්නේ ඒක අපිට හිතාගන්න බැරි ලෙවල් එකක තිබ්බා. VFX කියලා නොදැනෙන්න VFX තියෙන සෑහෙන්න තැන් තිබ්බා. ඒ මූවිස් 21ේම තිබ්බටත් වඩා හොඳට මේ 22 වෙනි මූවි එක වෙච්ච එන්ඩ් ගේම් එකේ මම VFX දැක්කා. VFX දැක්කයි කියන VFX දැනුණා අපිට ෆීල් වුණා. ඒක හින්දා මම හිතන්නේ මේකේ VFX පර්ෆෙක්ට් හොඳම ලෙවල් එකක තියෙනවා. ඒ ලෙවල් එක හා සමානව තමයි මියුසික් එකත් ගැන කතා කරොත් මියුසික් එක නම් අපි දන්න සමහර කැරක්ටර්ස්ලට එක එක මියුසික් තියෙනවා. අපිට ඒ කැරක්ටර් එක කිව්වොත් අපේ මියුසික් එක උඩට එනවා. ඒ කැරක්ටර්ස්ලට ඒ මියුසික් එක දීලා තියෙනවා. ඒ ලස්සනට ට්‍රීට්මන්ට් එක දීලා තියෙනවා. ඒ කට්ටියට හොඳ මොමන්ට්ස් එකදී ඒ කට්ටියට ඒ මියුසික් එක දීලා තියෙනවා. එතකොට ඒ කැරක්ටර් අපිට තව දැනෙනවා. තව ක්ලෝස් වගේ දෙනවා. ඒත් එක තමයි මියුසික් එක පටන් ගත්ත වෙලේ ඉඳලාම ඉවර වෙනවා. ඒ කියන්නේ අන්තිම 9 එකටිගේ ඇක්ටර්ස්ලාගේ 9 යනකම්ම මියුසික් ට්‍රීට්මන්ට් එක ලස්සනටම දීලා තියෙනවා. ඒක මම හිතන්නේ මේකේ මියුසික් කොම්පෝසර්ගේ මම හිතන්නේ හොඳම කරලා තියෙන හොඳම වැඩක් දැනටම. අපි කතා කරන්න ඕනේ විශේෂ දෙයක් සාමාන්‍ය මූවි එකක් ගැන කතා කරලා නෙගටිව් පොයින්ට්ස්. මේකේ පොසිටිව් පොයින්ට්ස් කියන්න ගියොත් අපි මේන් පොසිටිව් පොයින්ට්ස් දෙක කතා කරාට අනිත් පොසිටිව් පොයින්ට්ස් කියන්න අමාරුයි ස්පොයිල් නොකර. හැබැයි නෙගටිව් පොයින්ට්ස් ගත්තොත් තුවන්ට නෙගටිව් පොයින්ට්ස් තිබ්බද? මට එහෙම එකක් දැනුන්නේ නැහැ. ඔයාලට තිබ්බද? ඔව් මට ඇත්තටම සමහර චූටි පොයින්ට්ස් තිබ්බා නෙගටිව් පොයින්ට්ස්. හැබැයි ඕවර්ऑल ගත්තාම මේක නෙගටිව් පොයින්ට් එකක්ද කියලා හිතන්න වෙන විදිහේ ඒ වගේ ඒක තමයි මමත් හිතන්නේ ඕවර්ऑල් ගත්තොත් මූවි එකේ නෙගටිව් පොයින්ට්ස් අපිට එක අමතක කරන්න පුළුවන්. ඒ නෙගටිව් පොයින්ට් සමහර ඒවා ඊළඟ මාවල් සිනමැටික් යුනිවර්ස් එකේ බිල්ඩ් අප් එකට හරි ඒ කට්ටිය අනවුන්ස් කරලා තියෙනවා දැනට ඒ කට්ටියගේ TV සීරීස් එනවා කියලා. ඒ වලට කනෙක්ට් වෙන්න පුළුවන් වෙන්නත් පුළුවන්. ඒකින්ද තමයි මම සමහර විට සමහර කැරක්ටර්ස් වල දේවල් ටෝන් ඩවුන් කරපු තැන් තියෙන්නේ නැති සමහර විට ඊළඟ ෆේස් එකට මේ යුනිවර්ස් එක හදාගන්න තිබ්බා වෙන්න පුළුවන්. ඒකින්ද ඇත්තටම නෙගටිව් පොයින්ට්ස් කියලා දෙයක් නැහැයි කියලා නිග්ලෙක්ට් කරන්න පුළුවන්. කෙලින්ම පර්ෆෙක්ට් මූවි එකක් කියන්න පුළුවන්. අපි කලින් කිව්වා වගේ කලින් මාවල් සිනමැටික් යුනිවර්ස් එකේ කලින් මූවිස් 21ම බලලා තියෙනවනේ මේ මූවි එක තව දැනෙන්න. බලලා තිබ්බේ නැති වුණා තව ලක් නැහැ. පොඩි දැනුම ඕනම ප්ලොට් පොයින්ට්ස් වල පොඩි දැනුමක් හරි තිබ්බා තව ලක් නැහැ කියලා මම හිතන්නේ. ඔව් අනිවාර්යයෙන්ම අඩුම ගානේ බේසික් ස්ටෝරි ලයින් එකවත් දැනගෙන තියෙන්න ඕනේ. ස්ටෝන්ස් කොහෙන්ද කනෙක්ට් වෙන්නේ අර එහෙම කතාවත් දැනගෙන තියෙන්න ඕනේ. ඉතින් ඒ අපි WTH එකෙන් අපි වීඩියෝ එකක් අවුට් කරන්න ඉන්නවා මේ මූවිස් 21 දීම මොනවද උනේ කියලා අපි කතා කරන්න. මූවිස් 21 ගැනම දැනුමක් තිබ්බත් ඕගොල්ලෝ මේක මූවිස් 21ම බලලා තිබ්බත් එන්ඩ් ගේම් බලන්න අනිවාර්යයෙන්ම මූවි හෝල් එකට යන්න. එතන ඒ තියෙන එක්ස්පීරියන්ස් එක, ඒ සවුන්ඩ්ස්, ඒ ක්වොලිටි එකත් එක්ක බලන්න, ඒ මූවි එක්ස්පීරියන්ස් එක ගන්න ඔඩියන්ස් එකක් එක්ක බලන්න ඕනේ. විඳින්න ඕනේ ෆිල්ම් එකක් මේක. මොකද මේක අපි කවදාවත් විඳපු නැති විදිහේ මූවි එකක්. ඕවරෝල් ගත්තොත් අවුරුදු 10ක් හැදිච්ච ෆිල්ම්ස් වල තිබ්බ හොඳම පේ ඔෆ් එක. හොඳ මොමන්ට්ස් තිබ්බා. අපිට දැනුණා, අපිට ඇඬුණා, අපිට hina ගියා. හරිම මට නම් පර්ෆෙක්ට් මූවි එකක්. ඒක හින්දාම මම මේකේ රේටින් එක දෙනවා 10 out of 10. කවදාවත් දෙන්නේ නැහැ. මම දැක්ක හොඳම දේ තමයි අන්තිමට ගෙදර ඇවිල්ලා කවහරි කෙනෙක්ව දාලා වගේ ෆීලිං එකක් එනවා. ඒ කියන්නේ MCU එකේ ෆස්ට් ෆේස් එක ඉවරයි කියන ඒ ෆීලිං එක දැනෙන්න තරම් ඉමෝෂන්ස් ඒ කියන්නේ මාර කනෙක්ට් වෙලා තියෙනවා අපිට අවුරුදු ගානක් තිස්සේ මේ MCU එක කනෙක්ට් කරලා තියෙනවා. ඒක මම හිතන්නේ ලොකුම තියෙන මේ මූවිස් 22ේම ආපු ඕවර්ऑල් අන්තිම ලොකුම ප්ලස් පොයින්ට් එක. ඕකත් එක්ක මමත් ඇත්තරම මම සාමාන්‍යයෙන් 10 out of 10 දෙන්න කැමති නෑ මූවි එකකට. මොකද මම හිතන්නේ දැන් මම අන්තිමට දැකපු හොඳම MCU මූවි එක ඉන්ෆිනිටි වෝ. ඊට වඩා ඒ වගේ ඩබල් හොඳයි කියලා මම හිතනවා එන්ඩ් ගේම්. ඒ නිසා මගේ රේටින් එක මම 9.5 දෙනවා out of 10. පොඩි 5.5 පොසිබිලිටි එකක් තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔය වගේම තමයි අපේ කලින් වීඩියෝස් බලලා නැත්නම් ඒවත් බලන්න. අපේ Facebook page එක ලයික් කරන්න, Instagram එක follow කරන්න, YouTube channel එක subscribe කරලා bell button එක ඔත්තන්න.